මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ database management system 19 වෙනි question set එක කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ 19 වෙනි question set එකේ තියෙන්නේ කලුවිල ජූනියර් කොලෙජ් එකේ exam mark db කියන database එකට අදාළ question ටිකක්. ඉතින් මේ තියෙන්නේ මම question set 16 ඉඳන් හදාගත්ත exam marks db කියන database එක. එතකොට 19 වෙනි question set එක බැලුවොත් ඒකේ පළවෙනි ප්‍රශ්නේ කියනවා 11 වසරට අලුතෙන් ස්ටුඩන්ට්ලා දෙන්නෙක් එකතු වුණා කියලා ඒගොල්ලොන්ගේ ඩීටේල්ස් පල්ලා මේ විදිහට දීලා තියෙනවා. ඉතින් ඒ ඉන්ෆෝමේෂන් ස්ටුඩන්ට් ටේබල් එකට ඇතුළත් කරන්න කියලා මේ පළවෙනි ප්‍රශ්نين කියන්නේ. ඉතින් මේ ඩේටාබේස් එකේ ස්ටුඩන්ට් ටේබල් එක ගත්තොත් මේ විදිහට තියෙනවා. ඒකට අලුතෙන් රෝ දෙකක් ඇඩ් වෙනවා මෙතෙන්දි. ඉතින් මම පළවෙනි රෝ එක query-කින් එක්සිකියුට් කරගන්නවා. මුලින්ම මම මෙතනින් insert query එක type කරගන්නවා. insert into කියලා දීලා මෙතන ටේබල් එකේ නම දාගන්නවා ස්ටුඩන්ට්. ඊට පස්සේ මම මේකේ අදාළ කොලම් නේම් ටික කින් එක පිළිවෙලට දාගෙන යනවා. මුලින්ම ඉන්ඩෙක්ස් නම්බර් කියන කොලම් එක. ඊට පස්සේ ෆස්ට් නේම් කියන කොලම් එකක් තියෙනවා. ඊට පස්සේ ලාස්ට් නේම්, ජෙන්ඩර් කියන කොලම් එකක් තියෙනවා. ඊළඟට contact number කියන කොලම් එක. ඊළඟට මෙතෙන්දි තියෙනවා class underscore class id කියලා කොලම් එකක්. විදිහට මම කොලම් ටික මුලින්ම දාගන්නවා. ඊට පස්සේ මෙතනින් අදාළ values ටික දාගන්න මම values කියලා දීලා මේ කොලම් වලට අදාළ values ටික මම එකින් එක පිළිවෙලට add කරගන්නවා. මුලින්ම index number කොලම් එකට අදාළ value එක stu009 විදිහට. ඊළඟට first name එක, ඊළඟට last name එක, ඊළඟට ජෙන්ඩර් එක, ඊට පස්සේ contact number එක, ඊළඟට මෙතෙන්දී class name එක දාගන්න ඕනේ. එතකොට මෙතන තියෙන්නේ class id කියලා කොලම් එකක් class කියන table එකෙන් foreign එක ආපු. ඉතින් මම class table එක අරගන්න මෙතනින් sub query එක type කරගන්නවා. select මෙතෙන්දී අරගන්න ඕනේ class id එක. select class id from class කියලා දෙනවා. ඊට පස්සේ මේකේ condition එක දෙනවා ව්‍යා කියලා දාලා මෙතෙන්දී class name එක 11a කියලා තියෙන්නේ. මම මෙතෙන් දෙනවා class name එක equal වෙන්න ඕනේ කියලා 11a කියන value එකට. විදිහට මම ඒ data එකත් මෙතෙන් අරගන්නවා. ඊට පස්සේ මේ විදිහට query එක type කරගෙන මෙතනින් execute කරලා බලනවා. ඊට පස්සේ data වලට ගිහිල්ලා බැලුවොත් මම මෙතන refresh කරලා බැලුවොත් මේ විදිහට අපි query එකෙන් insert කරගත්ත අලුත් row එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දෙවෙනි අනිත් row එකත් add කරගන්න පුළුවන්. මෙතෙන්දී මම graphically add කරනවා. මුලින්ම මේ plus button එක click කරලා අලුතෙන් row එකක් අරගෙන මේ අදාළ data ටික මෙතනින් type කරගෙන යනවා. ඉන්දසලාම index number එක, ඊට පස්සේ first name එක, ඊට පස්සේ last name එක, gender එක, ඊට පස්සේ contact number එක, ඊළඟට class id එක. මේ විදිහට මම පළවෙනි question එකේ කියලා තියෙන අලුත් ස්ටුඩන්ට්ලා දෙන්නගේ data මේ student table එකට insert කරගන්නවා. ඊට පස්සේ මම යනවා ඒකේ දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නේ කියනවා index number එක stu004 වෙන ස්ටුඩන්ට් ගේ last name එක වෙනස් වෙන්න ඕනේ කියලා Moses කියන නමට. ඉතින් ඒකට අදාළ SQL query එක ලියන්න කියලා කියනවා. එතකොට මම මගේ student table එක බැලුවොත් stu004 කියන index number එකට අදාළ student ගේ last name එක දැනට මේ විදිහට තියෙන්නේ. ඉතින් මම මේකට update query එක type කරගන්නවා. මුලින්ම update කියලා දෙනවා. ඊට පස්සේ table එකේ නම දාගන්නවා මම මෙතනින් student. ඊළඟට මෙතනින් set කරන්න ඕනේ value එක මම දෙනවා. මෙතෙන්දි කියන්නේ last name එක වෙනස් වෙන්න ඕනේ කියලා Moses කියන නමට. ඊළඟට මම මෙතනින් condition එක දෙනවා ව්‍යා කියලා දාලා මේක කියලා තියෙන විදිහට index number එක මම මෙතනින් දෙනවා index number equal වෙන්න ඕනේ කියලා stu004 කියන
වැලියු එකට මම මේ විදිහට මේ විදිහට අප්ඩේට් කෝඩ් එක ටයිප් කරගෙන මෙතනින් එක්සිකියුට් කරගන්න. ඊට පස්සේ data වලට ඇවිල්ලා දැනට තියෙන්නේ මේ විදිහට. මම මේක රිෆ්‍රෙෂ් කරලා බලුවොත් ඔය විදිහට කෝඩ් එකට අදාළ data එක අප්ඩේට් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ මම යනවා ඒකේ තුන්වෙනි ප්‍රශ්නෙට. තුන්වෙනි ප්‍රශ්නේ කියනවා නටාෂා විමලසේන ස්ටුඩන්ට්ගේ contact number එක වෙනස් කරන්න ඕනි කියලා මේ දීලා තියෙන number එකට ඒකට අදාළ SQL query එක ලියන්න කියලා කියනවා. ඉතින් දැනට ස්ටුඩන්ට් ටේබල් එක බැලුවොත් නතාෂා විමලසේන කියන අන්තිම රෝ එකේ ඉන්න ස්ටුඩන්ට්ගේ නම්බර් එක මේ විදිහට තියෙන්නේ. මම මේකට අදාළ අප්ඩේට් query එක ටයිප් කරගන්න. මුලින්ම අප්ඩේට් ස්ටුඩන්ට් කියලා දෙනවා. ස්ටුඩන්ට් ටේබල් එක අප්ඩේට් කරන්න ඕනේ. මෙතන සෙට් කරන්න ඕනේ වැලියු එක දෙනවා. contact number එක වෙනස් වෙන්න ඕනේ. contact number equal කියලා දීලා මම මෙතනින් අලුත් number එක දාගන්නවා. මේ විදිහට. ඊට පස්සේ මේකට condition එක තියෙනවා ව්‍යා කියලා දාලා මේක කියලා තියෙන විදිහට first name එක equal වෙන්න ඕනේ නටාෂා කියන නමට සහ last name එක මෙතෙන්දී equal වෙන්න ඕනේ විමලසේන කියන value එකට. මම මේ දෙක ඔය විදිහට type කරගන්නවා. මේ විදිහට සම්පූර්ණ query එක type කරගෙන මම execute button එක click කරලා execute කරගන්නවා. ඊට පස්සේ data වලට ඇවිල්ලා බැලුවොත් මේ විදිහට දැනට තියෙන number එක පෙන්නනවා. ඉතින් මම මේක refresh කරලා බැලුවොත් query එකෙන් execute කරපු විදිහට අලුත් number එකට මේක change වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම යනවා ඒකේ හතරවෙනි ප්‍රශ්නෙට. හතරවෙනි ප්‍රශ්නේ කියනවා නතාෂා විමලසේන ඉස්කෝලේ මාරු කරලා තියෙනවා first term examination එකට කලින්. ඒ හින්දා මේ student ගේ information student table එකෙන් අයින් කරන්න කියලා කියනවා. ඉතින් මේකට මම delete query එක type කරගන්නවා. මෙතෙන්දිත් මේ අන්තිම row එක අයින් වෙන්න ඕනේ. මේකේ first name එක නටාෂා last name එක විමලසේන කියන value වලට අදාළ මම query වලට ගිහිල්ලා මෙතනින් delete query එක දෙනවා. delete from කියලා දාලා table එකේ නම දෙනවා student. ඊට පස්සේ මේකට condition එක දෙනවා ව්‍යා කියලා දාලා මෙතෙන්දී කියලා තියෙන විදිහට first name එක නටාෂා first name equal වෙන්න ඕනේ නටාෂා කියන value එකට. ඊට පස්සේ n කියලා දාලා මෙතෙන් දෙනවා last name එක equal වෙන්න ඕනේ විමලසේන කියන value එකට. ඔය විදිහට query එක type කරගෙන මම execute කරගන්නවා. ඊට පස්සේ දැන් data වලට ඇවිල්ලා මම මේක refresh කරලා බැලුවොත් ඔය විදිහට අන්තිම row එක එතනින් අයින් වෙලා යනවා. ඊට පස්සේ මම යනවා ඒකේ පස්වෙනි ප්‍රශ්නෙට. පස්වෙනි ප්‍රශ්නේ search කරන්න දෙන්නේ කියනවා find out the details of all the students in the school කියලා. ඉස්කෝලේ ඉන්න ඔක්කොම student ලාගේ details ටික අරගන්න කියලා. ඉතින් මම මේකට query එක type කරගන්නවා. query වලට ගිහිල්ලා select all from student කියලා මෙතෙන්දී කියන විදිහට student table එකේ ඔක්කොම student ලාගේ details ටික අරගන්න මම මේ විදිහට query එක execute කරගන්නවා. එතකොට ඉස්කෝලේ ඔක්කොම student ලාගේ details ටික මේ විදිහට හොයාගන්න පුළුවන්. ඊළඟට මම යනවා ඒකේ 6 වෙනි ප්‍රශ්නෙට. 6 වෙනි ප්‍රශ්නේ කියනවා find the marks of mathematics subject of all the students in the first term කියලා. එනේ first term එකේ mathematics subject එකට අදාළ marks ටික අරගන්න කියනවා ඔක්කොම ස්ටුඩන්ට් ලාගේ. ඒකටත් මම සර්ච් query එක type කරගන්න මෙතෙන් යනවා. එතකොට මෙතෙන්දී marks ටික අරගන්න කියන්නේ. එතකොට මම දෙනවා select mark කියලා. එතකොට mark ටික තියෙන්නේ මේ student exam mark record කියන table එකේ. මම දෙනවා select mark from කියලා table එකේ නම student exam mark record කියලා. මේ විදිහට ඊට පස්සේ මෙතෙන්දී හොයන්න කියන්නේ first term එකේ mathematics subject එකට අදාළ mark ටික. එතකොට මෙතෙන්දී term එකේ තියෙන exam term table එකේ subject එකේ තියෙන subject table එකේ. එතකොට මම මේ දෙක join කරගන්නවා. මේකට මුලින්ම subject table එක අරගන්නවා. මම inner join එකක් දීලා මෙතෙන් දෙනවා subject. ඉස්සෙල්ලාම subject table එක අරගන්නවා. subject table එක join වෙන්න ඕනේ මෙතෙන්දී මේ exam mark record කියන table එකේ. මෙතනින් දෙනවා exam mark record table එක. ඒකේ subject id එක මෙතෙන්දී equal වෙන්න ඕනේ subject table එකේ subject id කියන column එකත් එක්ක. ඔය විදිහට මම subject table එක join කරගන්නවා. ඊට පස්සේ මම ඊළඟට exam term කියන එකත්
මෙතෙන්ට ජොයින් කරගන්න ඉන්න ජොයින් එකක් තියලා එතකොට මෙතෙන් දෙනා ජොයින් කරගන්න ඕනි ටේබල් එක මුලින්ම එක්සෑම් ටර්ම් කියලා ඊට පස්සේ මේකත් ජොයින් කරගන්න විදිහ මම දාගන්න මෙතනත් ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකේ මම දෙනවා එක්සෑම් ටර්ම් ID කියන කොලම් එක මෙතෙන්දී ජොයින් වෙන්න ඕනේ එක්සෑම් ටර්ම් කියන ටේබල් එකේ ටර්ම් ID කියන කොලම් එකත් එක්ක මේ විදිහට ටේබල් දෙක ජොයින් කරගෙන ඊට පස්සේ මෙතනින් සර්ච් කරන්න කියලා තියෙන විදිහට කන්ඩිෂන් එක දෙනවා where කියලා දාලා ඒතර මෙතෙන්දි කියන්නේ සබ්ජෙක්ට් එක mathematics කියලා මම ඉස්සෙල්ලාම දෙනවා සබ්ජෙක්ට් name එක equal වෙන්න ඕනේ mathematics වලට සහ මං ඇන්ඩ් එකක් දාලා ඊළඟට දෙනවා ටර්ම් එක එතකොට මේකේ ටර්ම් නේම් එක මෙතෙන්දී equal වෙන්න ඕනේ ෆස්ට් ටර්ම් එකට මේ විදිහට ඉතින් මං කෝඩ් එක ටයිප් කරගන්න මේ විදිහට එතකොට ෆස්ට් ටර්ම් එකේ mathematics subject එකට අදාළ මාක්ස් ටික අරගන්න කියන ඔක්කොම ස්ටුඩන්ට් ලගේ මම මේ විදිහට කෝඩ් එක ටයිප් කරගෙන මේක එක්සිකියුට් කරගන්න එතකොට මේ විදිහට ඔක්කොම ස්ටුඩන්ට් ලගේ ෆස්ට් ටර්ම් එකට අදාළ mathematics subject එකේ මාක් ටික හොයාගන්න පුළුවන් ඊළඟට හත්වෙනි ප්‍රශ්නේ කියනවා find all the marks obtained by all the students in the first term in Sinhala language and literature subject කියලා. එතකොට first term එකේ Sinhala language and literature කියන subject එකට ඔක්කොම ස්ටුඩන්ට්ලා අරගත්ත මාක් ටික මෙතනින් හොයන්න කියලා කියනවා. ඉතින් ඒකත් කලින් විදිහට මම කෝඩ් එක ටයිප් කරගන්නවා. මෙතෙන්දිත් කියන්නේ මාක් ටික අරගන්න කියලා. මම මෙතෙන් දෙනවා select mark from කියලා. මෙතනත් කලින් වගේම student exam mark record table එක දෙනවා. ඊට පස්සේ මේකෙත් subject table එකයි exam table එකයි මෙතෙන්ට join කරගන්නවා. මම මුලින්ම ඉන්න join දීලා මෙතනින් අරගන්නවා subject table එක. subject table එක දීලා ඒක join ගන්න විදිහ දාගන්නවා on කියලා දීලා මෙතන student exam mark record කියන table එකේ subject ID කියන කොලම් එක equal වෙන්න ඕනේ subject table එකේ subject ID කොලම් එකත් එක්ක ඒ විදිහටම මම exam term කියන table එකත් මෙතනින් join කරගන්නවා inner join එකක් දීලා ඉස්සෙල්ලාම දෙනවා table එක මේ විදිහට ඊට පස්සේ on කියලා දාලා මෙතනත් join කරගන්න ඕන විදිහ දෙනවා මම student exam mark record කියන table එකේ exam term ID කියන කොලම් එක equal වෙන්න ඕනේ කියලා දෙනවා exam term table එකේ term ID කියන කොලම් එකත් එක්ක ඊට පස්සේ මෙතෙන්දි කියන්නේ Sinhala language and literature subject එකේ first term එකට අදාළ ඔක්කොම මාක් ටික අරගන්න කියලා. ඉතින් මම මෙතනින් condition එක දෙනවා ව්‍යා කියලා දාලා subject subject table එක බැලුවොත් Sinhala language and literature subject එක මම මෙතනින් අරගන්නවා. එතකොට මෙතෙන්දී subject name එක ඒකට සමාන වෙන්න ඕනේ. මම මෙතනින් දෙනවා subject name කියලා equal දාලා Sinhala language and literature subject එක දෙනවා. සහ මෙතනින් කියන්නේ first term එකේ ලකුණු ටික අරගන්න කියලා. මම එතකොට term name එකත් මෙතනින් දාගන්නවා. equal වෙන්න ඕනේ කියලා first term එකට මේ විදිහට මම කෝඩ් එක ටයිප් කරගන්න ඔය විදිහට first term එකේ Sinhala language and literature subject එකට අදාළ ඔක්කොම මාක් ටික අරගන්න කියලා මම මේ විදිහට කෝඩ් එක ටයිප් කරගෙන එතනින් එක්සිකියුට් කරගන්න. එතකොට මේ විදිහට ඒ අදාළ data ටික හොයාගන්න පුළුවන්. ඊළඟට මම යනවා ඒකේ අන්තිම ප්‍රශ්නෙට. අන්තිම ප්‍රශ්නේ කියනවා අමන්දි විජේසිංහ වෙන ස්කෝලයකට ඇතුළත් වුණා කියලා first term examination එකට කලින් ස්කෝලර්ෂිප් එකක් හම්බුනා හින්දා. එතකොට මෙතෙන්දි ඒ ස්ටුඩන්ට් අදාළ ඉන්ෆර්මේෂන් ටික ස්ටුඩන්ට් ටේබල් එකෙන් අයින් කරන්න කියලා කියනවා. ඉතින් ඒකටත් මම කෝඩ් එක ටයිප් කරගන්නවා. මුලින්ම ස්ටුඩන්ට් ටේබල් එකේ data වලට ගිහිල්ලා බැලුවොත් first name එක අමන්දි
ලාස්ට් නේම් එක විජේසිංහ කියන අන්තිම රෝ එක මේ විදිහට තියෙනවා. ඉතින් මේ රෝ එක අයින් කරගන්න මම ඩිලීට් කෝර එක ටයිප් කරගන්න. මුලින්ම ඩිලීට් ෆ්‍රොම් කියලා දීලා ටේබල් එකේ නම දාගන්නවා ස්ටුඩන්ට්. ඊළඟට මම වෙයා කියලා දාලා මේකට අදාළ කන්ඩිෂන් එක දෙනවා. මෙතෙන්දි කියලා තියෙන විදිහට එයාගේ ෆස්ට් නේම් එක ඉක්වල් වෙන්න ඕනේ අමන්දි කියන එකට, සහ මම යන් කියලා දාලා ලාස්ට් නේම් එක දෙනවා. එතෙන්දි ලාස්ට් නේම් එක ඉක්වල් වෙන්න ඕනේ විජේසිංහ කියන නමට. ඉතින් මම ඔය විදිහට මේ කෝරේ එකක් ටයිප් කරගන්නවා. එතකොට ෆස්ට් නේම් එක අමන්දි, ලාස්ට් නේම් විජේසිංහ කියන ස්ටුඩන්ට්ගේ ඩේටා ටික ස්ටුඩන්ට් ටේබල් එකෙන් ඩිලීට් කරන්න කියනවා. මම මේ විදිහට කෝරේ එක ටයිප් කරගෙන එක්සිකියුට් කරගන්නවා. ඊපස්සේ ඩේටා වලට ඇවිල්ලා මම දැන් මෙතන රිෆ්‍රෙෂ් කරලා බලුවොත් ඒ අදාළ ඩේටා ටික, ඒ අදාළ රෝ එක මෙතනින් ඔය විදිහට අයින් වෙනවා එක්සිකියුට් කරපු කෝරේ එකට අදාළව. ඉතින් ඔන්න ඔය විදිහ තමයි 19 වෙනි ක්වෙස්චන් සෙට් එකේදී කරන්න කියලා තියෙන්නේ. මම මේ විදිහට 19 වෙනි ක්වෙස්චන් සෙට් එකත් ඉවර කරගන්නවා. ඉතින් එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා.